සුබ දවසක් දුලපතා ඔක්කොම. අදත් අපි අපේ Python පාඨමාලාවේ ඉස්සර පාඩම ගැන කතා කරමු. අද දවසේ අපි කතා කරන්න යන්නේ මේ loops කොහොමද Python වල වැඩ කරන්නේ, මොකද loops පාවිච්චි කරන්නේ කියලා. ඒතර Python වල loops ගැන කතා කරොත් එහෙම පුතලා දන්නවා loop එකක් කියලා කියන්නේ යම්කිසි තර්කයක් පරීක්ෂා කරලා බලලා ඒ තර්කයේ සත්‍ය වන තුරු එකම ක්‍රියාවලිය නැවත නැවත සිදු කිරීමේ ක්‍රියාවලියට අපි කියනවා පුනර්කරණයක් එහෙම නැත්නම් loop එකක් කියලා. ඒතර Python වල පුතේ loop වලට එනකොට loop ආකාර දෙකක් අපිට හම්බ වෙනවා. එකක් තමයි for and a while එක. Python වල පාවිච්චි කරන ලේසිම loop එක තමයි while loop එක. එතකොට නඳුන බලන්න කොයි do. right අපි ගැලීම් සටහන් ගැන කතා කරද්දී ගැලීම් සටහන් වල පුනර්කරණ අවස්ථා දෙකක් ගැන කතා කරනවා. while සහ do. ඒතර Python වල while පුනර්කරණය පමණයි තියෙන්නේ. ඒකෙදි අපිට do පුනර්කරණ අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. right ඉතින් අපි බලමු ඉස්සරහට කොහොමද මේ පුනර්කරණ එක වැඩ කරන්නේ කියලා. right Python වල ඉස්සලම ලේසියෙන්ම කරන්න පුළුවන් දේ තමයි පුතේ තේරුම් ගන්න පුළුවන්ම loop ආකාරය තමයි while loop එක. අපි බලමු while loop එකක් කොහොමද Python වල හැසිරෙන්නේ. right මම මගේ Python folder එකේ කොහෙද අපේ e partition එකේ තියෙන Python folder එකේ අපි මේ ක්‍රියාව කරන්න මම අලුත් Python file එකක් නිර්මාණය කරගමු. loops කියලා loops.py okay yes rename it. so මේක sublime වලින් open කරගමු. මේ sublime එක right එතකොට කොහොමද මේක වැඩ කරන්නේ? while loop එක වැඩ කරන්නේ අපි syntax එක බලමු පුතේ. ඉතලාම while කියලා ලියලා ඊට පස්සේ අපේ logic එක ලියනවා. logic එක ලියනවා. ඊට පස්සේ ටික දෙක දාලා ටැබිනෙට් එකක් දාලා මේක අපි අපේ ස්ටේට්මන්ට් එක ලියනවා. අවසානයේ ස්ටේට්මන්ට් එක පස්සේ අපිට ඕන උත්තේජකයක් නැත්නම් ඉන්ක්‍රීස්මන්ට් එක ඉන්ක්‍රිමන්ට් එකක් ඕන. මොකද මේ ඉන්ක්‍රිමන්ට් එක කියලා කියන්නේ තර්කයේ මම කව කලින් දුරපතාලට මේ while loop එක ක්‍රියාත්මක වෙන්නේ යම් තර්කයක් පරීක්ෂා කර බලලා තර්කයේ සත්‍ය නම් සත්‍ය වනතු තමයි ස්ටේට්මන්ට් එක නතර කරන්නේ. ඒතකොට ඉන්ක්‍රිමන්ට් එක පාවිච්චි කරනවා. ඒ කම්කිසි වෙලාවක මේ තර්කය අසත්‍ය වෙන්න ඕනේ. එහෙම නැතුනොත් එimhe loop එක continuously අපි කියන infinite loop එකක් අනන්තය දක්වා දින loop එකක් බාටපත් වෙනවා. ඒක වළක්වන්න අපි තර්කය අසත්‍ය කරවන්න තර්කයට යම් උත්තේජකයක් දෙනවා. ඒකට අපි කියනවා ඉන්ක්‍රිමන්ට් එක කියලා. හොඳ loop එකක් තුළ මේ කියන කොටස් තුන ගැප් වෙන්න ඕන. right. ඒක කොහොමද මේ while loop එක පාවිච්චි කරන්නේ? බලමු පොඩි ප්‍රෝග්‍රෑම් එකක් ලියලා. ප්‍රෝග්‍රෑම් එකේ පුතේ මට වෙන්න ඕනේ මෙච්චර. අපි සංඛ්‍යාවක් ඇතුළත් කරනවා. ඒ සංඛ්‍යාව 10ට වඩා විශාල වනතුරු right අපි ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න ඕනේ. ඒ කියන්නේ 10ට වඩා කුඩා වනතුරු අපි ඒ ප්‍රෝග්‍රෑම් එකේ ලියනවා. ඒ අදාළ සංඛ්‍යාව බේ සංඛ්‍යාව සිට 10 දක්වා වූ සංඛ්‍යා දර්ශනය කරවන්න ඕන. එතකොට තමයි ප්‍රෝග්‍රෑම් එක බලමු කොහොමද ලියන්නේ කියලා. මෙන්න මගේ loops py එක අපි ලියමු. හරි පළවෙනි ඉන්පුට් එක මම ඉන්පුට් එකක් ගන්නවා. අපි කියමු x කියන විචල්‍ය එකක් ගමු. x කියන විචල්‍යයට මම ඉන්පුට් එකක් ගන්නවා. මේක int convert කරලා මම ලියනවා input. ඊට පස්සේ අපි කියමු insert number කියලා. ඊට පස්සේ ඊළඟට අපේ පුනර්කරණය අපි කියමු while මෙන් තර්කය අපේ logic එක අපි කියමු x කුඩා වනතුරු 10ට කියන්නේ කුඩායි 10 විශාලයි කියලා කියනවා. ඒ කියන්නේ 10 okay. දැන් අපි කියනවා print එකක් දෙමු අපි print x okay. සපුතේ ඉන්ක්‍රිමන්ට් එක දෙන්න ඕනේ x හැමතිස්සෙම 10ට කුඩා නොවෙන්න ඕන. එහෙම නැත්නම් මේක වැඩ කරන්න අපි කියමු මේ සඳහා මම කියන x සමානයි x ධන 1. මොකද්ද මෙතනදි වෙන්නේ? මම x කියන විචල්‍යයට එකක් එකතු කරලා අපෝ x කියන විචල්‍යයටම දානවා. එතකොට අපි දන්නවා පළවෙනි අවස්ථාව x බිඳුව වුණොත් ඊළඟ අවස්ථාවේ පුතේ x වලට මෙතනින් එකක් එකතු වෙනවා. හරි ප්‍රෝග්‍රෑම් එක රන් කරලා බලමු. මේක
cmd open කරගන්නවා. අපි යන්න අපේ e partition එකට. ඊට පස්සේ අපි තියෙනවා python කියන folder එක. මේක තුළ අපි python interpreter කතා කරමු. අද අපි program එකේ නම loops.py run කරමු. okay මම යනවා insert number අපි කියමු 1 ඇතුළත ප්‍රෝග්‍රෑම් වෙනවා තියෙන්නේ. ඒකේ ඉඳලා නම් දක්වා ප්‍රෝග්‍රෑම් එක run වෙනවා. end මේක වැඩ කරන්නේ කොහොමද? අපි ආයෙ පාරක් ප්‍රෝග්‍රෑම් රන් කරමු. හරි මෙතෙන්දි මම දෙනවා 7. okay 7 8 9 ඩිස්ප්ලේ වෙනවා. ප්‍රෝග්‍රෑම් එකේ ඉන්න. අතට වැඩ කරන්නේ කොහොමද? අපි මේක ගැන කතා කරමු පුතේ. මම දෙවෙනි එක්සැම්පල් එක ගත්තොත් මම ඉන්සර්ට් කරේ 7. හරි දැන් එතකොට මෙතනදී x වලට පුතේ 7 කියන විචාර අතා කියන අගය වැටෙනවා. ඊට අපි while loop එක රන් වෙනවා ඊළඟට. ඊට අපිට කියනවා while x කුඩයිද 10ට 7 එන්නේ. ඔව් x වල අගය 7යි කුඩයි තර්ක සත්‍යය මෙතනට එනවා. print x මොන අපිට 7 දර්ශනය. ඊළඟට මොකද වෙන්නේ? මේක රන් වෙනවා. අපිට කියන x සමානයි x ධන 1 මොකද්ද වෙන්නේ? x කියන විචාලයට දානවා. දැන්ට x වල තියෙන වැලියු එක 7. ඒකට එකක් එකතු කරනවා. ඊට පස්සේ x වලට දානවා. දැන් අගය 8 වෙනවා. loop එක මොකද වෙන්නේ? ආපහු while වල මෙතන hit වෙනවා. මෙතන hit වෙච්ච ගමන් පුතේ දැන් මොකද වෙන්නේ? x ගන්නවා. අපි කියනවා x කුඩයිද 10ට දැන් අපේ අගේ x වල අගේ 8 වෙලා තියෙන්නේ. print x මෙන්න 8 දර්ශනය වෙනවා. නැවත වාරයක් වෙන මේ x සමානයි x ධන 1 hit වෙනවා. hit වෙච්ච ගමන් මොකද වෙන්නේ? x වල වැලියු එක දැන්ට 8යි. මේකට එකතු වෙනවා. එකක් x වල වැලියු එක දානවා. x වලට කියන්නේ 9යි. 9 දානවා x වලට. දැන් මොකද වෙන්නේ? අපෝ while hit වෙනවා. x කුඩයිද 10ට. ඔව් x වල අගේ 9යි. මෙන්න print වෙනවා x. මෙන්න අපි දර්ශනය නම් මෙතන 9. නැවත වරක් මේක රන් වෙනවා. 9ට එකතු වෙනවා 10යි. x වල වැලියු එක 10යි වුණා while hit වෙනවා. දැන් මොකද වෙන්නේ? x කුඩයිද 10ට කියලානේ. දැන් x වල අගේ 10යි. 10 කුඩා නැහැ 10ට. 10 සමානයි. දැන් මොකද වෙන්නේ? x print වෙන්නේ නේ. loop එක ඉවර වෙනවා මෙතනින්. මෙතනින් එහාට යන්න. එතකොට අපිට මේක 10ට සමාන කරන්න ඕන නම් මෙතන අපිට 10 සමාන ලකුණු දාන්න පුළුවන් මේ විදිහට. හරි. එතකොට මොකද වෙන්නේ? 10ත් එක්කම මේක print වෙන්න ඕන. මේක run කරලා බලමු. okay අපි කියමු 1 12. so අපිට 10 දර්ශනය වෙනවා. හරියට අපි එනම් මේ පාඩම මෙතනින් නවත්තමු. තව ඉස්සරහට ඊළඟ පාඩමෙන් කතා කරමු. පුනර්කරණයත් තුළ අපි continuous සහ breaks අවස්ථා පාවිච්චි කරන්නේ කොහොමද do පුනර්කරණයක් භාවිතා කරන්නේ කියලා. දුරවතල හැමෝටම සුබ දවසක් කියලා